ආයුබෝවන් කැරපොත්තු ටිකක් එකතු වෙලා ලෝකෙ ලොකුම ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයේ ප්‍රාලනාධිකාරය දනගස්වන්න සමත් වුණා. ඉතින් මේකත් එක්ක මේ කැරපොතු ජනතා පක්ෂය නැත්නම් කොක්රෝච් ජනතා පාටි කියන එකේ උද්ඝෝෂණ නැත්නම් අරගලය පිළිබඳව ගොඩක් දේවල් ලෝකේ කතා බහ වෙනවා. ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ කවුද මේ කැරපොත්තෝ, මොකක්ද මේ අරගලය, මොකක්ද මේ කලාපයට මේකෙන් තියෙන බලපෑම කියලා කතා කරන්න. මේ according to හදිරා. කැරපොතු ජනතා පක්ෂය. ලෝකෙ කිසිම රටක කිසිම පක්ෂයක් මේ වගේ නමක් පක්ෂයකට දාන්න හිතයි කියලා ඔබ හිතනවා. අපි සාමාන්‍යයෙන් පක්ෂයකට නමක් දාද්දි ගන්න ටිකක් ලොකු සතෙක්නේ, ලොකු සතෙක් නැත්නම් නිර්භීත සතෙක්. අලියා වෙන්න පුළුවන්, රාජාලියා වෙන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ නම් අලියා හිටපු පක්ෂයක් තිබුණා, එක්සත් ජාතික පක්ෂය. නමුත් ඒක අලියාගේ නමින් නෙවෙයි තිබුණේ. අපිට හිතන්න පුළුවන් ව්‍යාග්‍රයෙක් ගැන, කොටියෙක් ගැන. නමුත් කැරපොත්තෙක්, හූනෙක්, කූඹියෙක්, පණුවෙක් වගේ ගැඩවිල් පක්ෂය වගේ පක්ෂයක් බිහි වෙයි කියලා අපිට හිතන්න අමාරුයි. නමුත් ඉන්දියාවේ මේ කැරපොතු ජනතා පක්ෂය කියන එක බිහි වෙනවා. ඒක බිහි වෙන්න ප්‍රධාන හේතුවක් තිබුණා. ඉන්දියාවේ අධ්‍යාපනය අපි දන්න විදිහට ලංකාවේ වගේම ගොඩාක් හැලහැප්පීම් එක්ක සිදුවෙන එකක්. ලොකු තරගයක් තියෙනවා. ඒ දරුවෝ සහ තරුණයෝ ඉන්නේ සෑහෙන පීඩනයක. ඉතින් මේකත් එක්ක එහෙ තියෙන අධ්‍යාපන පීඩනය ලොකු නිසා විභාග සම්බන්ධව තියෙන කටයුතු කාරණාත් හරිම ලොකුවට තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඉන්දියාවේ තියෙන විභාගයක් NEET exam කියලා, නැත්නම් National Entrance Exam කියලා. ඉතින් මේක ක්‍රියාත්මක වුණා මේ පහුගිය මැයි මාසෙට කලින්. එතකොට ඒ ක්‍රියාත්මක වෙච්ච ටෙස්ට් එකේදී යම් කිසි විදියකට papers leak වුණා කියලා, නැත්නම් විභාග ප්‍රශ්න පත්‍ර ලීක් වුණා කියන කතාව එළියට ආවා. ශ්‍රී ලංකාවේ කාලයකදී ඔය වගේ කතා අපිට ඇහුණානේ. මට මතකයි පහුගිය දශකයේ අපි සෑහෙන වතාවක් ඇහුවා මේ papers leak වෙන කතාව. මොකද ලංකාවේ ටියුෂන් ගුරුවරු සාමාන්‍ය රජයටත් වඩා ලොකු කට්ටිය. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට තමන් ගාව පේපර් එක තියෙනවා කියලා කියන අයත් ඉන්නවා. සමහර වෙලාවට එහෙම සැක ඉපදුණු අවස්ථාත් තියෙනවා. ඉතින් මේවැනි අවස්ථාවක් ඉන්දියාවේ උදා වුණා. ඊට පස්සේ ඇතිවෙච්ච ප්‍රශ්නයකදී මේක පරීක්ෂා කරන බැලීමේ පිළිබඳව තියෙන ප්‍රශ්නයකදී නැවත කතාබහට ලක්විච්ච දේ තමයි ඔවුන් නැවත විභාගයට වාඩි විය යුතුයි කියන එක. ඒ කියන්නේ ප්‍රධාන අධ්‍යයනයට නැවත ඔවුන් වාඩි කළ යුතුයි කියන කතාව. ශිෂ්‍යෝ මේකට එකගුන්නේ නැහැ. මොකද අපි දන්නවා එක්සෑම් එකක තියෙන පීඩනය අපේ කලාපේ, විශේෂයෙන් ඉන්දියාව, ලංකාව වගේ රටවල් වල. ඉතින් ඒ තියෙන පීඩනය දෙවරක් දරා ගන්න මේ දරුවෝ ලෑස්ති වුණේ නැහැ. ඒකත් එක්ක අධ්‍යාපනය හා සම්බන්ධ වෙනත් නඩු කටයුත්තකදී ඉන්දියාවේ චීෆ් ජස්ටිස් නැත්නම් අගවිනිසුරුතුමා සූර්යකාන්ත් කිව්වා මේ රැකියා විරහිත මේ වගේ තරුණයෝ කියලා කියන්නේ කැරපොත්තු නැත්නම් පරපෝෂිතයෝ වගේ කියලා. කොක්රෝචස් නැත්නම් පැරසයිට්ස්ලා වගේ කියලා. මේ කතාවත් එක්ක අර රිදිලා හිටපු දරුවන්ට තව පාරක් රිදුණා. ගහින් වැටුණු මිනිහට ගුණ යනවා වගේ. ඉතින් මේ දරුවෝ ටික විශාල වශයෙන් කරදරයටපත් වුණා මේ කතාවත් එක්ක. උන්ට ටිකක් දැනුණා මේක. මේකත් එක්ක එක්ස්පනිවිඩයක් නිකුත් කරා ඉන්දියාවේ ඉන්න පොලිටිකල් ස්ට්‍රැටජිස්ට් කෙනෙක් වෙන අභිජීත් දීප්කි කියන කෙනා. එයා එක්ස්පනිවිඩයක් දැම්මා කැරපොතු ටික ඔක්කොම එකතු වුණොත් මොනවා වෙයිද වගේ කතාවක්. ඉතින් ඒකත් එක්ක එකිනෙකා එකතු වෙන්න පටන් ගත්තා මේ කැරපොතු කතාවත් එක්ක. අභිජීත් දීප්කේ තමයි මුලින්ම කැරපොත්තෙක්ගේ හිසක් එක්ක මිනිස්සෙක්ගේ ශරීරයක් එකතු කරලා කැරපොතු ජනතා පක්ෂයේ ලෝගෝ එක මුලින්ම හැදුවේ. මේ හදපු ලෝගෝ එකත් එක්ක කැරපොතු ජනතා පාටි එක නැත්නම් කැරපොතු ජනතා පක්ෂය, කොක්රෝච් ජනතා පාටි කියන එක ඔහු පටන් ගත්තා. මේකට යොදාගත්ත නමටත් පොඩි සැටාය කතාවක් නැත්නම් උපහාසාත්මක අගයක් තියෙනවා. මොකද මේ වෙලාවේ පාලනයේ ඉන්න අගමැති නරේන්ද්‍ර මෝදි ගේ පක්ෂය තියෙන්නේ ಭಾರತೀಯ ජනතා පක්ෂය කියලා, BJP කියලා. ඒකටම ළඟින් යන්න තමයි මේ CJP කියන එක උන් යොදාගත්තේ. ඉතින් මේකත් එක්ක ගොඩාක් දෙනා මේකට එකතු වෙන්න පටන් ගත්තා. මොකද අපි දන්නවා සෝෂල් මීඩියා වල තියෙන ඇල්ගොරිතම් කතාව. ඇල්ගොරිතම් එක වෙන්නේ කොහොමද කියලා හැමෝම දන්නේ නැහැ ඇත්තටම. ඒ ගැන මටත් ලොකු අවබෝධයක් නැහැ. නමුත් අපි දන්නවා ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා අපේ සමාජ මාධ්‍ය භාවිතාවත් එක්ක. හිතන්නකෝ දැන් ඔයා කතාවෙමින් හිටියා කියලා නිවසක් හොයන එකක් ගැන ඇනෙක්ස් එකක් හොයනවා වගේ කතාවක්. ඔයාට දිගටම ඇනෙක්සස් පෙන්වන්න පටන් ගන්නවා ඔයා එකක් බැලුවට පස්සේ. අපි හිතමු කවුරු හරි කාමුක වීඩියෝස් බලන්න කැමතියි කියලා එයාට දිගටම කාමුක වගේ වීඩියෝස් පෙන්වන්න පටන් ගන්නවා.
කෙනෙක් අධ්‍යාපනය සම්බන්ධව ඉංග්‍රීසි භාෂාව සම්බන්ධව වගේ එකක් බලන්න පුරුදු වුණොත් එයාට දිගටම ඉංග්‍රීසි භාෂාව සම්බන්ධ දේවල් බලන්න පුළුවන්. මේ වගේ ඇල්ගොරිතම් එකක් සෝෂල් මීඩියා වල ක්‍රියාත්මක වෙනවා. Facebook වෙන්න පුළුවන්, Instagram වෙන්න පුළුවන්, YouTube වෙන්න පුළුවන්, TikTok වෙන්න පුළුවන්, X වෙන්න පුළුවන්. මේ ඕන එකක. ඉතින් මේකත් එක්ක අර එක්ස්පන්විඩියේ දාපු කතාව මේ ඇල්ගොරිතම් එකෙන් ඇල්ගොරිතම් එකට ඉතාම ඉක්මනට ව්‍යාප්ත වෙලා ගියා. කොච්චර දෙනෙක් මේකට එකතු වුණාද කියලා කිව්වොත් අපි අර විභාගය සම්බන්ධ කතාවේදී කතා කරා ඉන්දියාවේ විභාගෙදී පාස් වෙන අයට තියෙන සීට්ස් ගාන 1,30,000ක් විතර. නමුත් ඒකට වාඩි වෙන ප්‍රමාණය මිලියන 2ක් විතර. ඒ කියන්නේ ලක්ෂ 20ක් නේ. ලක්ෂ 20ක් විතර. එතකොට එවැනි ප්‍රමාණයකින් ලක්ෂ යක් සහ 30,000කට තමයි අවස්ථාව තියෙන්නේ ඉදිරියට යන්න. ඉතින් එවැනි තරගයක් තියෙන මට්ටමකදී මෙවැනි විශාල ප්‍රමාණයකට මේක ඇල්ගොරිතම් එකකින් ඇල්ගොරිතම් එකට ගියාට පස්සේ තව ගොඩක් දෙනා මේකට එකතු වුණා. ඒකට හේතුව අර විභාග ප්‍රශ්නේ නෙවෙයි. ඕක අපිටත් හොඳ පණිවිඩයක් වෙනවා. මොකද මේ රටක යම්කිසි ප්‍රශ්නයක් වෙනුවෙන් මිනිස්සු එකතු වෙනවා කියලා කියන්නේ ඒ ප්‍රශ්නේ වෙනුවෙන් එකතු වෙන අය නෙවෙයි එතන ඉන්නේ. දැන් අර මිලියන 2 විතරක් නෙමෙයි ඒකට එකතු වුනේ. ඉන්දියාව කියන්නේ ලොකු රටක්. ඒක ඇතුලේ තියෙන ප්‍රශ්න ගොඩායි. ඒ ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දෙන මිනිස්සු එකිනෙකා මේකට එකතු වෙන්න පටන් ගත්තා. අන්තිමට ඒකේ ප්‍රමාණය මිලියන 23ක් විතර වුණා. මිලියන 23ක් කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ ජනගහනය වගේ ප්‍රමාණයක්. ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් ඉන්දියාවේ ජනගහනය තාම විශාලයි. ලෝකේ වැඩිම ජනගහනය ඉන්නේ ඉන්දියාවේ බිලියන එකටත් වැඩි. ඉතින් ශ්‍රී ලංකාවේ ජනගහනයටත් වඩා ප්‍රමාණයක් මේ ප්‍රොටෙස්ට් එකේ විතරක් හිටියා ඉන්දියාවේ. මේගොල්ලෝ එකතු වෙලා මේ ඇල්ගොරිතම් එකෙන් ඇල්ගොරිතම් එකට කට්ටිය එකතු කරගෙන ඒ මීම්ස් හදාගෙන අපි දන්නවා මීම් කල්චර් එක කොච්චර බලවත්ද කියලා. මේකත් එක්ක ජෙන් සී එක ඉක්මනට මේකට එකතු වුණා. ඊට පස්සේ තරුණයෝ මේකට එකතු වුණා. මොකද ඉන්දියාවේ 65% විතර ඉන්නේ අවුරුදු 35ට අඩු ජනතාව. මේගොල්ලන් එකතු කරගන්න මේක ගොඩක් හේතු වුණා. මොකද අර මීම් කල්චර් එකත් එක්ක මේ අවුරුදු 35ට අඩු කට්ටිය ඉන්න නිසා. ඒ වගේම ඉන්දියාවේ තියෙන අර්බන් අපි කියන රැකියා වියුක්තිය නැත්නම් නාගරික රැකියා වියුක්තිය සෑහෙන ඉහළ මට්ටමක තියෙන්නේ. 40%ක් විතර වෙනවා ඒක. ඒ වගේම මුළු සමස්ත ප්‍රමාණයෙන් ගත්තොත් 5%ක් විතර වෙනවා. ඉතින් මෙවැනි තත්ත්වයන් යටතේ ඉන්දියාවේ තියෙන මේ ප්‍රශ්නය තවදුරටත් ඉස්සරහට ගියා. මේගොල්ලෝ එකතු වෙලා ප්‍රොටෙස්ට් එකක් නැත්නම් උද්ඝෝෂණයක් පටන් ගත්තා. උද්ඝෝෂණය පටන් ගත්තේ නවදිල්ලි නුවර ජන්තාර් මන්තාර් කියන තැන. ඉතින් එතන ඒගොල්ලෝ එක පටන් ගත්තා පස්සේ මේකත් මොනියුමෙන්ටල් තැනක්, ඓතිහාසික තැනක්. එතන මේ පටන් ගත්ත වැඩේ ඉස්සරහට අරගෙන ගියා මේගොල්ලෝ. ඒකට අපි දැකලා තියෙන ගොඩක් දේවල් අපි දැක්ක එකතු වෙනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ අරගලයේ වෙලාවේ 2022 අපි දැකපු ගොඩක් දේවල් මේ අරගලය ඇතුළේ තිබ්බා. විශේෂයෙන් සංවේදී දර්ශන. ඒ කියන්නේ මදුරුව කන දරුවන්ගේ මදුරුව තලන මහත්වරු, නෝනවරු. ඒගොල්ලන්ට කෑම සපයන අය. එතකොට ආගමික සංහිඳියාව කියන දේ. ඒ කියන්නේ විවිධාකාර ආගමික ඇඳුම් ඇඳගත්තු මිනිස්සු එකතු වෙලා සමගියෙන් සමාදානෙන් කතා කරන හැටි. දැන් අපි 2022 අපේ අරගලෙත් ඕක දැක්කා. දැන් වෙනකොට ඒක වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම නළු නිලියෝ කොච්චර හොඳට තමන්ගේ රංගන දායකත්වය මේකට ලබා දෙනවද කියන එක. එවැනි තත්ත්වයන් අපි ඉන්දියානු වර්ගයෙන් දැක්කා. ඒ වගේම ඔයගලට මතක ඇති ඔය පටිසංකාරෝ පිණ්ඩපාතන් වගේ කට්ටිය. ඒ කියන්නේ ආගමික මුහුණුවරකින් එතෙන්ට ඇවිල්ලා තමන්ගේ දේවල් පෙන්වන අය. එවැනි අයත් හිටියා ඉන්දියානු වර්ගලෙත්. ওই මහත්මා ගාන්ධිට එහෙම ඇඳපු ගොඩක් දෙනා මම දැක්කා. ඉතින් අරගලයක් පටන් ගන්න කුමන හේතුවද කියන එක නෙවෙයි. ඒක ක්‍රියාත්මක වෙන්න මේ අලුත් සෝෂල් මීඩියා එක ජීවත් වෙන මිනිසුත් එක්ක කොච්චර දේවල් කරන්න ඕනද කියන එක මේ කවුරුන් හෝ මේක පටන් ගත්ත අය හොඳට තේරුම් අරගෙන තිබ්බා. ඉතින් අර ටැක්ටික්ස් ටිකම අපි නැවත දැක්කා. ඒක ඇතුළේ තියෙනවා. ඒකට පොලිසිය ගැටෙන්න පටන් ගන්නේ ටිකක් කාලයක් ගියාට පස්සේ. නමුත් මුල් කාලේ ඉඳන්ම වගේ පොලිසියේ විරුද්ධත්වය මේකට තිබුණා මෝදිගේ පාලනය යටතේ. ඉතින් ඒ විරුද්ධත්වය නැවත නැවතත් ක්‍රියාත්මක වේගෙන ගිහින් ඒගොල්ලෝ පොලිසියත් මිනිසුත් අතර සටනක් බවට ඒකපත් වුණා. පොලිසිය ඇත්තටම ගොඩක් වෙලාවල් වලට මේගොල්ලන්ට පහර දීලා එළෙව්වා මේ තැන්වලින්. එහෙම වුණත් එක්තරා වෙලාවක මේ ඉන්දියාවේ ඉන්නෝනේ ගොඩාක් වොරියර්ස්ලා. මේක ඓතිහාසික රටක් හින්දා ඉතිහාසයේ යුද්ධවලට සම්බන්ධ වෙච්ච ගොඩාක් දෙනා මේකේ ඉන්න හින්දා එක්තරා මොහොතක මේ සික් ජාතිකයෝ නැත්නම් සික්වරු අපි දන්න ඔය පංජාබ් පැත්තේ ඉන්නේ අර තලප්පාව බැඳපු කට්ටිය ටර්බනේටර්ස්ලා කියලා ඉන්නවා. ක්‍රිකට් බලන කට්ටිය දන්නවා ඇති හර්භජන් සිං වගේ කට්ටිය. ඉතින් එවැනි කණ්ඩායමක ඉන්නවා වොරියර් කෝඩ් එකක් තියෙන අය. ඒගොල්ලන්ට කියනවා අපි නිහාංග් 6 කියලා. නිල් පාට ඇඳපු තාම යුදමය වශයෙන් ශක්තිමත් මිලිටරි ට්‍රේනින් තියෙන අවියාවිද පාවිච්චි කරන්න නීතිමය අවසරයක් තියෙන කණ්ඩායමක් ඉන්නවා මේ සික්වරු අතර. මොකද ඒගොල්ලන්ට අතීතයේ ඉඳන් ඒ අවියාවිද පුහුණුව ලබාගෙන ඇවිල්ලා ඒගොල්ලෝ කල්චර් එකක් හැටියට ඒක තියාගෙන යන අය. ඉතින් මේගොල්ලෝ එකතු වුණා මේ අරගලයට.
ඒකත් එක්ක පොලිසිය අර ගගා හිටපු එක නවත්තලා පොලිසිය අනිත් පැත්තට දුවන්න පටන් ගත්තා මේගොල්ලෝ ආවට පස්සේ. මොකද මේගොල්ලන්ගේ අතේ තියෙන ආයුධ මේගොල්ලෝ ගහ ගන්න ගත්තොත් ඒකත් විශාලයි. මොකද සික්වරුන්ට ඓතිහාසික සටනක් තියෙනවනේ ඉන්දියානු පාලනයත් එක්ක හින්දුන්ගේ පාලනයත් එක්ක ඒගොල්ලන්ට ලොකු සටනක් තියෙනවා. ඕක පොඩ්ඩක් ඉතිහාසය හොයලා බැලුවොත් ඕගලන්ට හොයාගන්න පුළුවන්. ඉන්දිරා ගාන්ධි ඝාතනයේදීත් ඉන්දියාවේ ඒකට සහභාගී වුණේ සික් ජාතිකයෙක් ඇගේ ආරක්ෂක අංශයේම හිටපු කෙනෙක් තමයි ඇයට වෙඩි තිබ්බේ. ඉතින් ඉන්දියානු සික් ජාතිකයෝ සහ හින්දු ජාතිකයෝ අතර මේ තියෙන සටනත් මෙතනදී නැවත කරලියට ආවා. ඒගොල්ලෝ තමන්ගේ ගේම් එකත් එතන ගහන්න ක්‍රියාත්මක වුණා කියලා අපිට හිතන්න පුළුවන්. නමුත් ඉන්දියාවේ මිනිස්සුත් ඒකට දෙවෙනි නෑ. දැන් මේ අරගලේ හිටපු කට්ටියට බයක් තිබ්බා. අරගලේ නායකත්වය මේගොල්ලෝ අරගෙන යයි කියලා. ඒ හින්දා ඒගොල්ලෝ ගැටුණා අර සික්වරුත් එක්ක. ඉතින් ඔය සටන් ඇතුලේ තව තව සටන් ක්‍රියාත්මක වුණා. අපේ එකෙත් ඔහොමනේ නේද? අපි දැක්කා YouTube වල වැඩ කරන අය සමාජ මාධ්‍ය ක්‍රියාකාරකයෝ එතෙන් එකතු වෙනවා. ඊට පස්සේ නායකත්වය පිළිබඳ හරි අදහසක් තිබුණේ නැහැ එතන. ඒ හින්දා කාටවත් නායකයෙක් වෙන්න බැරි වුණා. ඇත්තටම ලංකාවේ අරගලේ එහෙම නොවුණු එකත් හොඳයි කියලා හිතෙනවා. මොකද අරගලේ සාර්ථක වෙන්න එක හේතුවක් වුණා. නායකයෙක් නොසිටීම නැත්නම් නායකයව බිලිබා ගත්තා නම් ওই ප්‍රශ්න ඉවර වෙන තත්ත්වයක් තියෙන්නේ. ඉතින් මිනිස්සු අතර තියෙන මෙන්න මේ වගේ හැඟීම් වල තියෙන වෙනස්කම් අපිට දකින්න පුළුවන් වුණා ශ්‍රී ලංකාවේ අරගලෙත් ඉන්දියාවේ තිබුණු අරගලෙත්. මොකද ඉන්දියාවේ මේ නායකත්වය දෙන්න ඕන කැමති වුණේ නැහැ. අර අභිජිත් දීප්කේ කියන කෙනාගේ අතේ තමයි නායකත්වය තිබ්බේ. ඉතින් ඒගොල්ලෝ හිතුවා මේ සික්කරු මේක අතට ගනි පොඩි යුදමය මට්ටමක් මේකට එයි කියලා. ඒක වෙන්න ඒගොල්ලෝ ඉඩ දුන්නෙත් නැහැ. අපි කම්පැරිසන් එකක් හැටියට ගත්තොත් ශ්‍රී ලංකාවේ අරගලය පටන් ගන්නේ ආර්ථිකමය ප්‍රශ්නයක් එක්ක. උද්දමනයේ තිබුණු අධිකභාවයත් එක්ක ඒක ගොඩක් මධ්‍යම පන්තියට දැනෙන එකක්. ඒක පටන් ගත්තේ ඇත්තටම මධ්‍යම පාන්තිකයෝ ශ්‍රී ලංකාව ඇතුළේ. මධ්‍යම පාන්තිකයන්ගෙන් පටන් ගන්න දෙයක් කොච්චර දුරට වයලන්ට් වෙනවද කියන එක අපිට ප්‍රශ්නයක්. මොකද මධ්‍යම පාන්තිකයෝ සාමාන්‍යයෙන් අපි දන්න විදිහට කවුද කියලා මම කියන්නකෝ. මධ්‍යම පාන්තිකයෝ කියලා ඔයගොල්ලෝ හිතන්න පුළුවන් මේ දැන් පොලිසියෙන් ඇල්ලුවෙන් පස්සේ පාරේ ලයිව් ඇවිල්ලා මොකද්ද මං කරපු වරද කියලා අහන අය ඒගොල්ලෝ නෙමෙයි මධ්‍යම පාන්තිකයෝ. ඒගොල්ලෝ තමයි අලුත් මධ්‍යම පාන්තිකයෝ. සාමාන්‍ය මධ්‍යම පන්තිය නියෝජනය කරන අය තමන්ගේ සේවය කරලා ටැක්ස් එක ගෙවලා තමන්ගේ රස්සාව කරලා රටට වැඩේ කරලා පැත්තකින් වාඩි වෙලා ඉන්න අය. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ওই ජන සටන් වලට එන්න අය නෙවෙයි. අපි හිතමුකෝ කාර්යාලවල ක්ලාක්ස්ලා බැංකු නිලධාරියෝ එවැනි කට්ටිය ගුරුවරු වෙන්න පුළුවන්. ඉතින් මෙවැනි කට්ටිය අරගලයකට එනවා කියන්නේ මේගොල්ලන්ට අනාගතය පේනවා. ඒක තමයි අපිට ඒකෙන් තේරුම් ගන්න තියෙන්නේ. දැන් ලංකාවේ තිබුණු ආර්ථික ප්‍රශ්නය ඔය ප්‍රශ්නේ එන්න කලින් ඒගොල්ලන්ට තේරුණා. ඒගොල්ලෝ ගොඩාක් කලින් තමයි ඔය කරන්ට් ප්‍රශ්න පිළිබඳව කතා කරන්න පටන් ගත්තේ. මොකද මේකත් එක්ක අපිට ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙයි කියලා කර්මාන්තමය වශයෙන් උත් ආර්ථිකමය වශයෙන් උත් සමාජීය වශයෙන් උත්. මොකද මේ දරුදරියන්ට නිදා ගන්න වෙන්නේ නැහැ. කොළඹ ජීවත් වෙන මිනිස්සුන්ට එවැනි ප්‍රශ්නයක් තමයි එතන තිබ්බේ. මට මතකයි මුලින්ම ඔය අරගලය කියන එක පටන් ගත්තෙත් 4-5 දිනක එකතු වෙලා පාර්ලිමේන්තුව ළඟ බෝඩ් ටිකක් උස්සගෙන නිහඬ උද්ඝෝෂණයක් හැටියට. ඊට පස්සේ ඕක මිරිහානට ගියා. මිරිහාන්ට ගියාට පස්සේ නේ ඔය අර අරාබි වසන්ත ඇවිල්ලා ඕක ගිනි තියලා ප්‍රශ්නේ දෙකක් වුණේ. මතක ඇති ඔයගලන්ට බස් එකක් ගිනි තියලා මේක මේ වෙන ප්‍රශ්නයක් බවට පෙන්눔 කරන්න උත්සාහ කරලා පාලකයෝ ඒ වෙලාවේ ඊට පස්සේ ඒකත් එක්ක මිනිස්සු තව ගැටෙන්න පටන් ගත්තා. ඔන්න ඔහොම තමයි ටික ටික කට්ටිය වැඩි වුණේ. කට්ටිය වැඩි වෙද්දී අර අපි අර පෙර කතා කරපු මධ්‍යම පාන්තිකයෝ නැත්තම් අර ලයිව් ඇවිල්ලා මං වැරද්දක් කරේ නෑ මෙන්න මාව ලියනවා මාවල්ලන් යන්න හදනවා කියලා කතා කරන අයත් එතන හිටියා. ඉතින් දැන් සමහර අයට හිතෙන්න පුළුවන් මේ පොලිසිය පැත්තේ ඉඳගෙන කතා කරනවා කියලා. එහෙම නෙමෙයි. රටක නීතියක් තියෙනවා නම් අනිත් අයට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන කියලා අපි හිතනවා නම් අපිත් ලෑස්ති වෙන්න ඕනේ මේ නීතියට අනුව වැඩ කරන්න. ඒකෙන් දෙකක් නැහැ. ඉතින් එවැනි මධ්‍යම පන්තියක් තමයි අපිට අවශ්‍ය මං හිතන්නේ රටකට. ඉතින් ඒගොල්ලෝ පටන් ගත්ත අරගලය ලංකාව ඇතුලේ ඉස්සරහට ගිහිල්ලා ඒක තරුණයන්ගේ අරගලයක් බවට පත් වෙලා එහෙම තමයි රටේ පාලකයන් නැත්නම් ගෝඨාභය රාජපක්ෂට ගෙදර යන්න සිද්ධ වුණේ. ඉන්දියාවේ එහෙම නෙමෙයි. ඉන්දියාවේ මේක පටන් ගත්තෙම අවුරුදු 35ට අඩු අයගෙන් ඇත්තටම මේ නිකමුන්ගේ. ඒකයි ඒ කරපොතු ජනතා පක්ෂය කියලා එකට නම ආවේ. ඒගොල්ලෝ රැකියා කරන අය නෙවෙයි. ඒගොල්ලෝ අවුරුදු 35ට අඩු රැකියා වියුක්තික අධ්‍යාපනය ලැබපු අවස්ථානවලද කට්ටිය. ඉතින් ඒගොල්ලන්ගේ තමයි මේක පටන් ගත්තේ. එතකොට ඒක මධ්‍යම පන්ති දක්වා ගියේ නැහැ. ඒක නොයවන්න ඉන්දියාවේ නරේන්ද්‍ර මෝදි මං හිතන්නේ ලොකු ටැක්ටිකල් වැඩක් කරා. ඉන්දියාවේ ඉන්න රහසොත්තු සේවයන් ඉතාම ප්‍රබලයි රෝත්තු සේවය. ඉතින් මං හිතනවා ඒක එයා ගත්ත ඉතාම හොඳ පියවරක් කියලා. එයා ලයිව් ඇවිල්ලත් ඔයගලන් දකින්න ඇති අන්තිමට කතා කරලා ජනතාවට සමා වෙන්න කියලා කියපු විදිය. එයා ආවේ අර ස්ටෑන්ඩඩ් කැමරා එකකින් නෙවෙයි. එයා ආවේ සාමාන්‍ය පර්සනලයිස්ඩ් කැමරා එකකින් ඇවිල්ලා තමයි ඒක කිව්වේ ලයිව් ඇවිල්ලා. ඒ වගේ ජෙන්සියකට කතා කරන්න වෙන ටැක්ටික්ස් පාවිච්චි කරන්න ඕනේ අලුත් පොලිටික්ස් වලදී. ඒක හොඳට කියවගෙන තිබුණා නරේන්ද්‍ර මෝදි
වයසක මිනිස්සෙක් වුණාට මෙයා ඇත්තටම මේ පහළ මට්ටමින් ආපු කෙනෙක් ඉඳ යාට ඒ ඇක්ටරකම හොඳට තියෙනවා කියන එක අපි පිළිගන්න ඕනේ. ලංකාවෙත් මේ වෙලාවේ ඒ වගේ ජනාධිපතිවරයෙක් ඉන්නවා කියලා තමයි මට හිතෙන්නේ. මොකද මේ මිනිසුන්ව පාලනය කරන්න මේ ඇක්ටරකම චුට්ටක් තියෙන්න ඕනේ. ඒක නැති වුනහම අපි දැකලා තියෙනවා මොනවාද අතීතයේ සිද්ධ වුනේ කියලා. මොකද මිනිසුන්ගේ හදවත තේරෙන්නේ නැත්තම්, මිනිසුන්ගේ හදවතත් එක්ක වැඩ කරන්න දන්නේ නැත්තම් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් අන්තිමේදී 12 දෙනෙක් සියදිවි නසාගත්තයින් පස්සේ තමයි මේ අරගලය මේ මට්ටමට ආවේ. ඉතින් ඒකත් එක්ක ඊට පස්සේ නරේන්ද්‍ර මෝදිට සිද්ධ වුණා මේ අරගලේ විශාලත්වයෙන් ඉඳ. මොකද මිලියන 23ක් වගේ ප්‍රමාණයක් එකතු වෙච්ච ඉඳ ඔහුට සිදු වුණා ඔහුගේ අධ්‍යාපන අමාත්‍ය ධර්මේන්ද්‍ර ප්‍රධාන්ව සේවයෙන් පහ කරන්න. එහෙම පහ කරලා ඉවර වෙලා එයා හයි පවර්ඩ් ටාස්ක් ෆෝස් එකක් දැම්මා අර විභාග ප්‍රශ්න පිළිබඳව හොයන්න. තාමත් මං හිතන්නේ ඒකේ ප්‍රතිඵල ඇවිල්ලා නැහැ. ඒ නිසා මේ අරගලකාරයෝ ඒක පිළිබඳව අවධානයෙන් ඇති. නමුත් අරගලේ මේ වෙනකොට සිද්ධ වෙන්නේ නැහැ. උද්ඝෝෂණ නවත්තලායි තියෙන්නේ. අභිජීත් දීප්ගේ අන්තිමට කිව්වා අපි අපේ සටන දිනුවා කියලා. නමුත් මගේ අදහස ඇටියට සටන දිනුවා නෙමෙයි මොකක් හරි වෙන විදිහකින් ඒක ඉවර වෙන්නේ නැති. මොකද ඒ බලාපොරොත්තු වෙච්ච විභාග කාර්යය තාම සිදු වුණේ නැහැ. අධ්‍යාපන අමාත්‍යවරයා ගිහිලා තියෙනවා. ඉතින් එකම කලාපයක එකම පොඩි කාලයක් ඇතුළත මෙවැනි අරගල අපි පහක් දැකීම මට පොඩි ප්‍රශ්නයක්. ඒ කියන්නේ මේක කොතනින්ද එන්නේ කියන එක. මම හිතන්නේ අපි ඒ පිළිබඳව හොයන්න වෙයි. මොකද නේපාලය, බංග්ලාදේශය, ශ්‍රී ලංකාව, ඉන්දියාව, පාකිස්තානය මේ රටවල් පහේම ඔය අරගල පිළිබඳ ප්‍රශ්න තියෙනවා. පාකිස්තානයේ ටිකක් ශ්‍රී ලංකාවට සමානයි මධ්‍යම පාන්තිකය අතර තමයි මේ අරගලේ තියෙන්නේ. ඒ නිසා ඒක අපිට ලොකුවට දැනෙන්නේ නැහැ. නමුත් නේපාලේ, බංග්ලාදේශයේ තරුණයෝ අතරින් තමයි මේක ආවේ, ජෙන්සි එක අතරින් ආවේ. ඒ නිසා සටන ඉවර වෙනකම්ම ගියා. මොකද ජෙන්සි එක සාමාන්‍යයෙන් දේවල් පරාජය වෙන්න කරන අය නෙවෙයි. ඒගොල්ලන්ට පෙරදිලා පුරුදු නැහැ කියලාත් මට හිතෙනවා. මොකද අර අපේ භාෂාවෙන් කිව්වොත් අර පුයන්නට පයින් ගහලා එළවන කාලේ අපේ කාලේනේ. මොන හරි දෙයක් වැරද්දුවම ඉස්කෝලේ උනත් එහෙමනේ වැඩිපුර කතා කරන්න ගියොත් කාට දෙයක් ගහලා පැත්තකින් තියලා තියෙනවා. ජෙන්සි එක එහෙම නෙමෙයි හැදුනේ. ඒගොල්ලන්ට තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් කතා කරලා පුරුදුයි. ඒගොල්ලෝ තමන්ට අවශ්‍ය දේවල් කටින් කියන්න පුරුදුයි. කාන්තාව වුණත් තමන්ට අවශ්‍ය කාමුක දේවල් පවා ඒගොල්ලෝ කටින් කියන්න බය වෙන්නේ නැහැ. නමුත් අපේ පරපුරේ එහෙම නෙවෙයි. ඔයගොල්ලන් දැකලා ඇති ගොඩක් මාපට ඇඟිල්ලෙන් පොළොව හාරන ගෑන් ළමයි තමයි අපේ කාලේ හිටියේ. ඉතින් ඒ වගේ ලොකු වෙනසක් සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා මම හිතන්නේ බංග්ලාදේශ, නේපාලේ සිද්ධ වෙච්ච අරගලවලදී ඒගොල්ලෝ පාලන තන්ත්‍රයේ ගෙදර යනකම් මේක කරගෙන ගියා. ඉන්දියාවේදී ඒක සිදු නොවෙන්න මම හිතන්නේ නරේන්ද්‍ර මෝදිගේ දක්ෂතාවය සහ උන්ගේ පාලන තන්ත්‍රයේ තියෙන මේ දක්ෂ ටැක්ටිකල් ගේම් එක හේතු වුණා කියන එක අපිට පිළිගන්න වෙනවා. මොකද ඕක නරේන්ද්‍ර මෝදි ගෙදර යනු කියන එක දක්වා යන්න තිබුණ එකක්. ඉතින් ඕක ඇතුලේ පණිවිඩ කීපයක් ශ්‍රී ලංකාවට ගන්න පුළුවන්. මේ කලාපයේ තියෙන අස්ථාවරත්වය. මොකද්ද මේ කලාපයට වෙලා තියෙන්නේ? ඉන්දියාවටත් මෙවැනි තත්ත්වයක් එනවා කියලා කියන්නේ මේක පිටිපස්සේ ගොඩක් දෙනා ඉන්න පුළුවන්. අපි දන්නේ නැහැ කවුද කියලා හරියටම. නමුත් මොකක් හරි දෙයක් මේ කලාපය ඇතුලේ සිද්ධ වෙනවා. වෙනසක් වෙනුවෙන් කවුරු හරි කෙනෙක් බලාගෙන ඉන්නවා. ඒක දැනගන්න පුළුවන්. අපිට ඒ වගේම එක වචනකින් මේ කරපොත්ත කියන වචනයෙන් පස්සේ එක පරපුරක් කොච්චර උද්වේගයට ලක් වුණාද, ඒගොල්ලෝ කොච්චර මේක ඇඟට ගත්තද, ඒගොල්ලෝ කොච්චර ඒකට විරුද්ධ වුණාද කියන එක අපිට තේරුම් ගන්න පුළුවන්. මේ අලුත් ආණ්ඩුවෙත් ශ්‍රී ලංකාවේ ඉන්නවා මාසෙන් මාසෙට දවසින් දවසට ගොන් කතා කියන අය. ඉතින් ඒගොල්ලෝ හින්දා සමහර වෙලාවට මේ ගෙනියන පාලන තන්ත්‍රයටත් ඔවැනි අභියෝග එන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ පිළිබඳව උන් කල්පනාකාරී විය යුතුයි. මොකද ගොන් කතා හැමදාම අහන්න මිනිස්සු කැමති නැහැ. ඒකත් එකක්. ඒ වගේම මේ සිද්ධ වෙච්ච දේත් එක්ක ශ්‍රී ලංකාවට තියෙන අවස්ථාවන් මොනවද කියන එකත් අපිට බලන්න අවස්ථාව තියෙවි. අධ්‍යාපනික වශයෙන් සහ ආර්ථිකමය වශයෙන්. ඒ පිළිබඳවත් අපේ පාලන තන්ත්‍රය අවධානය යොමු කළොත් හොඳයි කියලා මම හිතන්නේ. ඉතින් මම මේ කෙටියෙන් කියන්න උත්සාහ කරේ පොඩි සාපේක්ෂ කිරීමක් එක්ක සැසඳීමක් එක්ක මේ කලාපයේ මේක කොහොමද සිද්ධ වුනේ කියලා මේකේ ආරම්භයේ සිට මේ දක්වා. ඉතින් මේ වෙනකොට අරගලය ඉවර වෙලා තියෙනවා ඉන්දියාවේ. නමුත් කොයි හෝ මොහොතක නැවත ඕක එන්න පුළුවන් කියලා මට හිතෙනවා. හරියටම අලු යට ගිනි වගේ තමයි මේක තියෙන්නේ. ඉතින් ඉදිරියේදී සිද්ධ වෙන දේවල් එක්ක අපි මේ පිළිබඳව තවත් කතා බහ කරමු. ඉතින් අපි බලාගෙන ඉන්නවා හොඳ දේවල් සිද්ධ වෙයි කියලා අපේ කලාපේ. නැවත අපි හෙට දවසෙත් හමු වෙන්න සූදානම් වෙනවා. ඉතින් දිනපතා එකතු වෙන්න according to හදලත් එක්ක subscribe කරලා තියාගන්න. අලුත් දේවල් අහන්න. එක කලාපයක් විතරක් නෙමෙයි අපි හැම කලාපයක් ගැනම කතා කරමු. දේශපාලනය වෙන්න පුළුවන්, pop culture වෙන්න පුළුවන්, සංගීතය වෙන්න පුළුවන්, movies වෙන්න පුළුවන්, ක්‍රීඩා වෙන්න පුළුවන්. ඕනම දෙයක් ගැන. ඉතින් හමු වෙමු නැවතත් හෙට. ජය වේවා.